මං ඔයාලව ආදරෙන් පිළිගන්නවා Learn and Earn Academy ඊළඟ වීඩියෝ එක සඳහා. අද අපි බලමු ඔයාලට මම මොනවද කියලා දෙන්න යන්නේ කියලා. මම හිතන්නේ අද මම කියලා දෙන්න යන්නේ earn කරන විදිහක් ගැන. කියන්නේ අපි දන්නවා ගොඩක් earn system තියෙනවා. කියන්නේ ඉන්ටර්නෙට් එක හරහා earn කරන ගොඩක් system තියෙනවා. ඒ එක ක්‍රමයක්. ඒ කියන්නේ ad click කරන ක්‍රමයක් ගැන තමයි මම කියලා දෙන්න යන්නේ. අපි බලමු මොකද්ද මේ ක්‍රමය කියලා. මේක දැනට ගොඩක් ප්‍රසිද්ධයි. සමහරක් වෙලාවට ඔයාලා මේක කරනවා වෙන්නත් පුළුවන්. ගොඩක් අයට මේක පිළිබඳ ගොඩක්ම දැනුමක් නැහැ. මම ගොඩාක් දේවල් හොයලා බලලා තමයි මේ වීඩියෝ එක ඔයාලට ගේන්න ලෑස්ති කරේ. බලමු වීඩියෝ එක ගිහිල්ලා කොහොමද මේක කරන්නේ කියලා. ස්ටාර් ක්ලික් කියන සයිට් එකට මේ සයිට් එකේ අපිට සල්ලි වෙන්න පුළුවන් ඇඩ් ක්ලික් කරලා අපි බලමු සයිට් එකට කොහොමද රෙජිස්ටර් වෙන්නේ කියලා. ඔයාලට මෙතන පල්ලෙහා තියෙන sign up කියලා ඒ ක්ලික් කරපුවාම මෙතන account දෙකක් එනවා. ඔයාලා මේකෙන් යන්න ඕන publisher කියන account එකට. ඒකෙන් තමයි අපිට ඒ කියන්නේ ක්ලික් කරන්න තියෙන වෙන කට්ටියදී දාලා තියෙන ඇඩ් අපිට ක්ලික් කරලා යම් කිසි මුදලක් උපයන්න පුළුවන්. මේක අපිට ඇඩ්වර්ටයිස්මන්ට් දානවා නම් තමයි මේ සයිට් එකට ගිහිල්ලා රෙජිස්ටර් වෙන්න තියෙන්නේ. නමුත් අපි යන්නේ මේකට පබ්ලිෂර් කියන එක ක්ලික් කරලා මම දැන් මෙතන ඔයාලට කියලා දෙන්නම් කොහොමද කරන්නේ කියලා. මම ටයිප් කරන්න යන්නේ මොකද මම රෙජිස්ටර් වෙලා තියෙන්නේ. මම තාම මේක account දෙක තුනක් හරි අපිට කරගෙන ගියේකි. මම තාම එකක් තමයි කරගෙන යන්නේ. අපි එකක් හරියට හදාගත්තොත් කියන්නේ ගොඩාක් කරන්න ඕනේ නැහැ. හරියට එකක් කරගෙන ගියොත් ඊට පස්සේ ඔයාලට පුළුවන් තව කීපයකට හරි අත දාන්න. ඉතින් මෙතන first name එක දුන්නා. ඊට පස්සේ last name එක ඊට පස්සේ birthday එක වගේ මෙතන හරියට ගෙදර address එක දෙන්න. ඉංග්‍රීසි වලින් ඕන ඒකම නගරේ වල ශ්‍රී ලංකාවේ ශ්‍රී ලංකාවේ නම් ශ්‍රී ලංකාවේ කියලා මෙතන දාලා ඒකම postal code එක ඔයාලගේ නගරේට අවශ්‍ය postal code එක සහ phone number එක. WhatsApp තියෙන phone number එකක් දාන්න අනිවාර්යයෙන්. WhatsApp තියෙනවා නම් ගොඩක් හොඳයි මේ phone number එකට. මොකද මේගොල්ලෝ දැන් අලුතෙන් verification එකකදී WhatsApp ඉල්ලනවා. ඊට පස්සේ ඔයාලා මේක log in මේ ID එකකින් කියන email එක හරහා මෙතන email එක ගහලා මේ email එකම ආයි මෙතන අහුරක් නෑ හරියට ගහන්න. ඊට පස්සේ password එක මොකද password එක දෙන්නේ strong password එක. ඒක ඔයාලා capital simple spellings ඒ දේවල් use කරලා හොඳ password එකක් දෙන්න. මෙතන security question එකක් තියෙනවා. ඔයාලට ලේසි මතක හිටින security question එකක් දාගන්න. මොකද බැරි වෙලාවක password එක අමතක වුණොත් ඔයාලා account එක අරගන්න හින්දා. ඒ හින්දා මේක දාලා තියෙන්නේ. බැරි වෙලාවක ගානක් වෙලා password එක මතක නැතුව හරි මොකක් හරි දෙයකින් මේක ඔයාලට අරගන්න පුළුවන් මේ security question එකෙන්. ඒ හින්දා මතක හිතුව මේක හරියට දෙන්න. අනිත් එක මේ reference එක මේක ඔයාලට එන්නේ නැහැ. මොකද මගේ link එකෙන් ගියොත් මම ඔයාලට ඉස්සරහට මේක කියලා දෙන්න මේකයි එන්නේ නැත්තේ කියලා. ඊට පස්සේ මෙතන තියෙන enter the code below මේ තියෙන අකුරු ටික ඔයා හරියට පැහැදිලිව මෙතන type කරලා මේ ටික එක දාලා register කියන එක දෙන්න. හරි. ඊට පස්සේ මේ තියෙන මගේ ස්ටාර් ක්ලික් එකේ account එක මම කියන්නේ ඔයාලා දැන් register වුණාම එන්නේ silver member කෙනෙක් හැටියට. මම දැන් gold member කෙනෙක්. කියන්නේ මේක දැන් ඔයාලා silver member කෙනෙක් කියන free වැඩ කරන්න පුළුවන් කෙනෙක්. ඒ කියන්නේ ඔයාලා සල්ලියක් ගෙවන්න ඕනේ. ඔයාලට ad click කරලා හොයන්න පුළුවන්. නමුත් මම මේකේ ඩොලර් ගෙවලා තියෙනවා සාමාන්‍යයෙන් ඩොලර් 30ක් වගේ ගෙවලා තියෙනවා මම. ඩොලර් 30ක් කියන්නේ සාමාන්‍යයෙන් 500-5000ක් වගේ අතර යන ගාණක්. ඒ ගාණ ගෙවුවට පාඩුවක් ඉන්නේ. මොකද අපිට මම කියලා දෙන්න මේක කොහොමද කරන්නේ කියලා. ඊට පස්සේ මම දැන් මෙතන ඩොලර් 25.47ක් වෙලා ඉවරයි. මේ තියෙන දවස් දැන් තමයි දවස් 5යි තියෙන්නේ. මේ gold membership එකට කියන්නේ සල්ලි ගෙවුවෙන් පස්සේ සාමාන්‍යයෙන් මාසෙයි gold membership එක තියෙන්නේ. මේ මාසය ඇතුළත අපි මේ ටික ක්ලික් කරන්න ඕනේ හැමදාම ඇවිල්ලා. ඒක තමයි අපිට තියෙන එකම ටාගට් එක. TPC ad කියන එක යනවා අපි. ඒ ගියාම මේ ad ටික තමයි ක්ලික් කරන්න තියෙන්නේ. ඔයාලට තියෙන්නේ මේ ad එක ක්ලික් කරපුවාම මේ load වෙනවා වෙන
මේක බලන්න ඕනේ ඇන්ටික ලෝඩ් වෙනවද කියලා ක්ලෝස් කරලා දාන්න පුළුවන්. ක්ලික් කරනවා මිනිමම් ලෝඩ් වෙන්න කලින් කියන විඩේට එක වෙන්න තියෙන්නේ ක්ලෝස් කරන්න පුළුවන්. මේක ඔයාලට ෆෝන් එකකින් උනත් කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට මේක තියෙන දැන් මෙතන මට ඇවිල්ලා තියෙනවා අද දවසේ ඇඩ් 72ක්. ඉතින් මේ 72ම මම ක්ලික් කරන්න ඕන. මේ ක්ලික් කරපුවාම මට එනවා ඇඩ් 72 කියන්නේ 72ක් එනවා. මේක ක්ලික් කරලා ඉවරදී 72ක් එනවා අද දවසේ වැඩ කරපු ගාන. දැන් මම මේ ක්ලික් කරලා තියෙන එක 107යි අද දවසේ ඉවර කරලා තියෙනවා මම මේ ක්ලික් වලින්. කියන්නේ 72කින් 107ක ප්‍රමාණයක් තමයි මම දැන් ක්ලික් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ ඇවිල්ලා ක්ලික් කරන්න. ඔයා දැන් සිල්වර් මෙම්බර් කෙනෙක් විදිහට ඉන්නවා නම් ඔයාලට හම්බෙන්නේ සාමාන්‍යයෙන් ඇඩ් 9ක් වගේ තමයි උපරිම. ඊට වඩා අඩු වෙනවා දවසට එන. ඇඩ් 9 කියන්නේ 9ක් ඒ වගේ තමයි හම්බෙන්නේ. ඉතින් ඔයාලට මම කියන්නේ ගෝල්ඩ් මෙම්බර්ෂිප් එකකට යන්න බෑ නැතුව සාමාන්‍ය 5000 ගණනක් වගේ දීලා ඔයාලට මේක ඩොලර් 50ක් තමයි අඩුම පේ අවුට් එක ගන්න පුළුවන්. ඉතින් පේ අවුට් එක ගියාම මිනිමම් පේ අවුට් එක ඩොලර් 50යි. දැන් මම 25ක් වෙලා තියෙනවා. ඊට පස්සේ මේක ඔයාලට මේ ඕනම එකක ට්‍රාන්ස්ෆර් කරගන්න පුළුවන්. PayPal, Bitcoin, bank transfer, Western Union ට්‍රාන්ස්ෆර් amount එක දීලා ට්‍රාන්ස්ෆර් කරන කොස්ට් එකක් යනවා. ඒකත් එක්ක ට්‍රාන්ස්ෆර් කරගන්න පුළුවන්. මේ විදිහට තමයි යන්නේ. ඊට පස්සේ දැන් ඔයාලා බලනවා මාසෙට සාමාන්‍යයෙන් පිටුම මාසෙට දවස් 30යි ඩොලර් ගානේ හුවොත් මාසෙන් ඉවරයිනේ ගෝල්ඩ් මෙම්බර්ෂිප් එක. සාමාන්‍යයෙන් ඩොලර් 30යි හොයන්න පුළුවන් අපිට මේකට සල්ලි ගෙවලා රුපියල් 5000 ගෙවුවකින් 5000 ගෙවලා ඩොලර් 30යි හොයන්න පුළුවන්. ඊටු ගාන අපි ඩොලර් 50 කරගන්න හොයාගන්නේ කොහොමද? ඒක මෙහෙමයි කරන්න තියෙන්නේ. මම ඔයාලට කිව්වා account එක register වෙද්දී referral කියලා වචනයක්. මෙන්න මේ තියෙන referral. මේ link කියලා තියෙනවා. මෙන්න මෙතෙන් ගියාම ඔයාලට මේ link හතරක් දීලා තියෙනවා. මේ link එකේ උඩ link එක අරගෙන ඔයා දැන් මම පල්ලෙහා description එකේ දාලා තියෙන මේ link එක. මේ link එකෙන් තමයි register වෙන්න ඕන. මේ link එක ඔයාලගේ හොඳම යාළුවෝ ටිකකට යවන්න. ඒ කියන්නේ හොඳ යාළුවෝ කියන්නේ ඔයත් එක්ක හොඳ ඉන්න ඔයන් කරන්න කැමති යාළුවන්ට යන්න. මෙතන ඔයාලට කමිෂන් එකක් දාලා තියෙනවා. ඒ කියන්නේ දැන් ඔයා මේකේ සිල්වර් මෙම්බර්ෂිප් එකකින් ඉන්නවනේ. එයා සෙකන්ඩ් ඇන්ඩ් තර්ඩ් ලෙවල් වලට යනවා කියන්නේ එයා රෙජිස්ටර් වෙලා එයා සල්ලි ක්ලික් කරන්න ගන්නවා කියන්නේ ඔයාලට 7-8යි හම්බ 0.08ක් හම්බෙනවා. කෙනෙක් හරි රෙජිස්ටර් වුණා. මෙයා මේ 5000ක් ගෙවලා ගෝල්ඩ් මෙම්බර්ෂිප් එකට අප්ඩේට් වෙනවා කියන්නේ ඔයාලට ඩොලර් 5ක් නිකම්ම හම්බෙනවා. ඒතකොට ඔයා බලන්න මෙතනින් ඩොලර් 30ක් හම්බෙනවා මේ මාසේ ක්ලික් කරලා. ඒතකොට ඔයාලට තව 4 දිනක් රෙජිස්ටර් කරගත්තා නම් මේ 4 දිනක් ගෝල්ඩ් මෙම්බර්ෂිප් එකට අප්ඩේට් කරගත්තා නම් ඒක වාගේ දෙදින යා මොටිවේට් කරලා එයාව අප්ඩේට් කරගත්තා නම් ගෝල්ඩ් මෙම්බර්ෂිප් එකට ඒතකොට එයාට පුළුවන් නිකම්ම ඩොලර් 50 අනිවාර්යෙන් යන්න. ඉතින් මේ 4 දින ඉන්නේ ඔයාලට කීප දිනක් අප්ඩේට් කරගෙන එක මාසෙන් ලොකු ගාණක් හරි ගන්න පුළුවන්. ඒක තව මෙම්බර්ෂිප් එකක් තියෙන එකක් කියලා දෙන්න. මේකේ තියෙන්නේ ප්ලැටිනම් එක. ප්ලැටිනම් එකේදී ඩොලර් 10ක් හම්බ වෙනවා. එහෙනම් ප්ලැටිනම් එකේදී කියන්නේ මම ප්ලැටිනම් එක නම් අප්ඩේට් කරලා නැහැ. මම ඉස්සරහට ගිහින් නම් ප්ලැටිනම් එකත් අප්ඩේට් කරලා කොහොමද ඒකේ හම්බෙන්නේ කියලා. ඒක නම් තියෙන්නේ සාමාන්‍යයෙන් දවසට ඩොලර් 5ක් වෙන්න පුළුවන් කියලා තමයි තියෙන්නේ. බලමු මට මේක අප්ඩේට් එක මගේ ඕෆ් වෙලා තියෙන අප්ඩේට් කරන්නේ කොහොමද කියලා මට ඔයාලට කියලා දෙන්න විදිහක් නැහැ. ඔයාලට මෙතනින් කියලා ක්‍රෙඩිට් කාඩ් එකකින් ඔයාලට ගෙවන්න පුළුවන් ක්‍රෙඩිට් කාඩ් එකකින් පේමන්ට් එකක් කරලා ඔයාලට ඒක අප්ඩේට් කරගන්න පුළුවන්. බය වෙන්න දෙන්නේ නැහැ. ලොකු කියන්නේ ඔයාලට අදාළ ගාණ විතරයි කැපෙන්නේ. ඊට වඩා ලොකු ගණන් කැපෙන්නේ කරන්නේ නැහැ. just members-ලට කියලා බලමු අපි. මේ තියෙන්නේ මේ සතියේ තියෙන හොඳම members-ලා 10. top members. අපි ශ්‍රී ලංකාවේ කෙනෙක් ඉන්නවා 9 10 දෙන්නම ශ්‍රී ලංකාවේ last payment එක කරන් දෙන්නේ පස්වෙනි මාසේ 4 වෙනිදා ඩොලර් 10ක් කරන් දෙනවා. මේ පස්වෙනි මාසේ 4 වෙනිදා ඩොලර් 10ක් කරන් දෙනවා. මාර්ග බලන්න පුළුවන් ඩොලර් 50ක් කරන් දෙනවා. 4 වෙනි මාසේ දෙවෙනිදා 4 වෙනි මාසේ 4 වෙනිදා 10යි 10 මේ වගේ ගොඩාක් ඉන්නවා. මේ දෙන්නේ
ඔය ගොඩාක් ඉන්න මෙම්බර්ස්ලා ලංකාවේ බය වෙන්න දෙයක් නැහැ මේ සයිට් එකේ. ප්‍රශ්නයක් ඉන්නේ ඔයාලට ඉතින් මේවා කරගන්න පුළුවන් සෙටින්ග්ස් වලට ගිහිල්ලා වෙන්න මේකේ තව තියෙනවා ෆෝන් වෙරිෆිකේෂන් එකක් තියෙනවා. ඔයාලට වෙරිෆිකේෂන් එක කරගන්න ඕන අනිවාර්යෙන් නැත්නම් මේකේදී ඔයාලට account එක අප්ඩේට් කරන්න දෙන්නේ නැහැ. ඔයාලා මේකට ගිහිල්ලා settings වලට ගිහිල්ලා ඊට පස්සේ email එක verify කරගත්තාම ඔයාලට මේ ආවගේ හරියට වෙනවා. email එක ඔයාලට verify කරගන්න මෙතන link එක කියන්නේ email එකට ඔයාලට email එක ඇවිල්ලා verify link එකක් ඒක click කරපුවාම මේක verify වෙනවා. ඊට පස්සේ මෙතන WhatsApp තමයි දැන් තියෙන්නේ. ඔයාලට මෙතන WhatsApp කියන එක දෙන්න පුළුවන්. ඒ WhatsApp කියලා ඊට පස්සේ ඔයාලගේ number එක WhatsApp තියෙන හින්දා verify වෙනවා. ඊට පස්සේ ප්‍රශ්නයක් ඉන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන තියෙනවා balance transfer කියලා. ඒකේ තියෙන auto payout කියලා. auto payout එකට ගියාම payout setting යන්න. payout setting එකට ගියාම මෙතනින් ඔයා payout කරන්නේ මොකක්ද? bitcoin වලට එහෙට payout කරනවා නම් bitcoin වලට address එක දෙන්න. එහෙම වුණොත් PayPal දෙන්න එපා. PayPal දුන්නොත් bitcoin දෙන්නත් එපා. දීලා save කරන්න. ඊට පස්සේ මෙතනින් මේක enable කරලා PayPal active bitcoin PayPal කියලා select කරන්න. මම දැන් මේක disable කරනවා. මොකද මේක disable කරලා තියන්නේ දැන් ඔයා මම membership එකේ ඉන්නේ gold membership එකේ ඉන්නේ. එහෙම තියෙද්දි මට සල්ලි gold account එකට transfer කරන්නේ නැහැ. අනිවාර්යෙන්ම silver membership එකේ තමයි gold account එකට transfer කරන්නේ. මේකෙදී ඔයා payout කරන්න පුළුවන් මේකට minimum $50යි. නමුත් මේගොල්ලෝ auto payout කියන එක enable කරලා තිබුණොත් අපි silver membership එකේ ඉද්දි සාමාන්‍යයෙන් $15න් එහාට අපි ගියන් පස්සේ මේගොල්ලන්ට කියන්නේ $10ක් 15ක් ඒ වගේ අපි වැඩිපුර හොයලා දීලා ඒගොල්ලෝ ඔටෝ දානවා අපේ account එකට transfer කරනවා. ඒ කියන්නේ එහෙම අපිට ගන්න පුළුවන්. ඒ වගේ තමයි මට මේ දැන් $29.95ක් ඇවිල්ලා තියෙනවා total payout කියන එක. ඒ වගේ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලත් මේ වගේ ගිහලා ක්ලික් කරලා අනිවාර්යෙන් කරලා බලන්න. අපි මොන හරි ගැටලුවක් තියෙනවා නම් අපේ Facebook page එක මම description එකේ දාලා තියෙනවා. ඒකට මම message එකක් දෙන්න මම අනිවාර්යෙන් help කරන්න. ඉතින් අපි තව videos බලන්න ඕන නම් දිගටම subscribe කරලා bell icon එක click කරලා තියන්න. අපේ videos වල ගාවට මෙන්න ගන්න පුළුවන්. මොන හරි ගැටලුවක් තියෙනවා නම් අපේ Facebook page එකට අනිවාර්යෙන් message එකක් දෙන්න. දීලා මේ වීඩියෝ එක තව කෙනෙකුට බලන්න share කරන්න. ඒ තව තියෙන HTML code මම ඉස්සරහට ඔයාලට කියන්නේ HTML code ගැන මොකද්ද කොහොමද ඒකින් හොයන්න පුළුවන් කියලා. ඒකින් ඔයාලා ඕන දෙයක් හොයන්න බෑ. ඒක ටිකක් මහන්සි වෙන්න ඕන. මේ දෙකෙන් ඔයාලට හොඳ ගානක් ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට සුබ පතනවා. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනවා. ජය ජය.